හදන්න යන්නේ guava smoothie එකක්. ඔයගොල්ලන්ට මම කියලා දෙන්නම් ලේසියෙන්ම ගෙදරදී කොහොමද මේ smoothie එක හදාගන්නේ කියලා. මුලින්ම මම පොඩියට කපාගත්ත guava කෑලි ටික දාගන්නවා blender cup එකට. ඊළඟට සීනි ටික දානවා. අදත් මම සීනි අඩුවෙන් අරන් තියෙන්නේ. මේ වගේම කිරි පිටි ටිකයි. ඔකට ඒකත් අරන් තියෙනවා මම ඒකත් දාගන්නවා. fresh milk ටිකක් දාගන්නවා. ඒ වගේම ice cube 6ක් විතර අරන් තියෙනවා ඒ ටිකක් දාගන්න. දැන් මම මේක blend කරගන්නයි යන්නේ. දැන් මම මේක blend කරගන්නවා. දැන් අපේ ස්මූති එක ලෑස්ති. මම දැන් මේක කප් එකකට දාගන්නයි යන්නේ. අද මම හදපු රෙසිපි එක ගැන ඔයාලට ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ cooking with nilu YouTube channel එක subscribe කරන්න.